යකෝ මේවා මේ මට පුරුදුත් නෑ බං. මේ උඹට කීයද 250? මේ කහ පාට ඒවා හොඳයිද? මේ තක්කාලි රතු ඒවාද හොඳ කහ ඒවාද බං හොඳ? තියෙන කොළක් තියෙන කොළක් තියෙන. Excuse me නංගි. මම ස්ට්‍රීට් මැජික් කරනවා. ඔයාලට ටයිම් එක තියෙනවා නම් මැජික් වීඩියෝ එකක් කරන්න පුළුවන්ද? ප්‍රශ්නයක් නේද? පළවෙනියට මොකද්ද ඔයා නම? යුවනි. යුවනි. සජනා සුභා. පළවෙනියට මං ගාව කාඩ් පැක් එකක් තියෙනවා. ඔයාලට පේනවද මේකේ කාඩ් සිගරට් එකක් වෙනස් කියලා? සජනා මම මේ විදිහට පැක් එක රිෆිල් කරන් යනවා. ඔයාලට හිතෙන තැනකින් ඇති කියන්න. හරි? මෙතන? ෂුවර්? හරි. මං කරන්නේ මේ කාඩ්ස් ටික මේ විදිහට ඔයාගේ අතට දෙනවා. ඔයා අත උඩ මෙහෙම තියාගන්න. යුවනි. හරි. මට ඕන ඔයා කැමති කාඩ් එකක් ගන්න. හරිද? කැමති එකක් රැන්ඩම් චොයිස් එකක්. ඒක අරගන්න. ඒක ඔයා බලාගන්න ඔයාගේ යාළුවාට පෙන්නන්න අර කැමරාවට පෙන්නන්න. හරි. පැක් එක සාමාන්‍ය මැද හරියට දාන්න මම මේක. හරි. හරි. මම මේ කාඩ්ස් ටික එකතු කරන්න. ඔයාගේ අත දෙන්න. මං අත උඩින් කාඩ්ස් ටික දෙන්න. අනික අතෙන් වහගන්න. දැන් අපි යනවා කවුද? සජන ගාවට. හරිද? මෙහෙමයි. සජනා ඔයාලා දෙන්න හොඳ යාළුවෝ සාමාන්‍යයෙන්. හොඳට දන්නවද? අවුලක් නෑ. හරි. ඔයා මෙයාව විශ්වාස කරනවද? ප්‍රශ්න නෑ. හරි. විශ්වාසය ඕනේ. ඒක මෙහෙමයි වෙන්නේ. ඔයා මගේ අතට කාඩ්ස් එක එක ඩීල් කරන් යන්න. ඔයාට කැමති කාඩ් එකකින් නවත්තන්න. ඒ කාඩ් එක උදව් වෙනවා ඉස්සරහට ඔයාට මෙයාගේ කාඩ් එක හොයන්න. මං ඒක වෙන්නේ කොහොමද කියලා කියන්නම්. ඉස්සෙල්ලා අපි ඩීල් කරන පාර්ට් එක කරමු. ඔයා කාඩ්ස් ඩීල් කරද්දි හිමීට එක ගානේ ඩීල් කරන්න ස්ලෝලි. ඔක හොඳට ෆීල් කරන්න. හරිද? ඒ කියන්නේ මේ කාඩ් එකෙන් මට පුළුවන් වේද ඔයාගේ යාළුවගේ කාඩ් එක හොයන්න. ඒ වගේ නිකන් හොඳ විදිහට ෆීල් කරලා තියන්න කාඩ් එක ගානේ. හරි? හිමීට තියන්න. හරි? හරි. හොඳට හිතන්න. හොඳින් ආග්‍රහණය කරන්න. හරිද? ෂුවර්? ඔයා මෙතන නවත්තුවා. හරි? ඔයා නවත්තපු කාඩ් එක අපි චෙක් කරමු. ඔය 7. හැබැයි ඔයා මේ කාඩ් එකේ නැවතුවේ නෑ. ඊට කලින් එකේ ඔයා වැරදිලා හරි නැවතුවා නම් ඒක ක්වීන්. හරි? අපි මේ කාඩ් එක බලුවොත් මේක ඇවිල්ලා 9. හරිද? හැබැයි ඔයා නැවතුවේ 7 උඩ. හරි? ඔයා ඔය 7 පික් කරේ එක හේතුවක් හින්දා. මෙහෙමයි. ඔයා අත හිමීට ඔස්සන්න. මගේ අතට උඩ නම් කාඩ්ස් හතක් ඩීල් කරන්න. මොකද මෙයා පික් කරේ 7 හින්දා. 1 2 3 4 5 6 7. First time මොකද්ද ඔයාගේ කාඩ් එක? 10. මොකද්ද? සූට් එක? හැඩය මොකද්ද? මං දන්නේ නෑ. බෝ කොලයක්. බෝ කොලේ වගේ ස්පේඩ්ස් වෙන්න ඇති. හරිද? ඔයා කාඩ්ස් හතක් අයින් කරා. බලන්න ඔය කාඩ් එක චෙක් කරලා. හරි. චෙක් කරලා කැම් එකට පෙන්නන්න. හරිද? හරි. හරි. Thank you so much time එකට. එහෙනම් ජය වේවා. Thank you.